ඇත්තම තමයි කාරි හිටපු ජනාධිපතිවරුන්ට වාහන 50ක ආරක්ෂාවට යනවලු. එයාට යන්න වාහන 3යිලු. අන්න දැක්කද කොට උඩ කිසිම ගතියක් නැහැ. පුතා ළමයා ජනාධිපති වුණා නම් එහෙම නැද්ද? පුතා ළමයා ජනාධිපති වුණා නම් ආරක්ෂක රථ නෙවෙයි ආරක්ෂක පෙරහැරවල යන්නේ. කුටි අරයාගේ තත්ත්වය මොකයි දන්නේ නෑනේ. කවුද මං අරයා? අර වාහනයක් එකලස් කළ මාට්ටු වෙලා. ඉතින් එයා තාම මිසින් ඉතින් වෙනින් කවුරුත් නෙමෙයි ජෝන් වැල්ජෝන්. වනගත වුණා කිව්වනේ මං දැක්ක දවසක් වනාන්තරේ සැරිසරනවා උන්ද. කෝල් එකක් ගනි ඉවරයිනේ. අපරාධ කියන්නේ පූර්ණ එකට නම් ආන්සර් කරනවා බලමු අද තත්ත්වේ. ඔන්න රින්ග්ස් නම් යනවා. හා කියන්න කාරි. සුබ දවසක් ජෝන් වැල්ජෝන්. වැල්ජෝන් නෙවෙයි බං දැන් මං කැලෑ ජෝන්. මොනවද ආරංචි තාම මාව හොයනවද? කිසිම තීරුවක් නෑ කැලෑ ජෝන් සඳ. ඔහොම කොච්චර කාලයක් කැලේ හැංගිලා ඉන්නද? කැලේ මොනවද කන්නේ කැලෑ ජෝන්? මේ නම් හරි හමන් කන්න දෙයක් නෑ බං ගඩාගෙඩි තමයි. චාචා කැලේ මැදින් ගලන ඇලේ දොලේ මාළු එහෙම නැද්ද? ඇලේ දොලේ කොහෙද බං මාළු මේ ගප්පි නම් ඉන්නවා ගප්පි. ඔයා ඇවිල්ලා බාර වෙන්න. තව දවස් දෙකක් බලලා ඔයාව දුඩුතන අල්ලනු කියලා නියෝගයක් කිය. ඔන්න අපි නම් දන්නේ. ඇත්තටම සිද්ධ වුණේ වෙන දෙයක් නේ කාරී. මොකේ සිද්ධ වුණේ? මාත් කැමති කැලෙන් එළියට ඇවිල්ලා බාර වෙන්න. ඉතින් මොකක්ද අවුල? එන්නකෝ එළියට ලොක්කා. බෑනේ බං මම මේ කැලේ අතරමං වෙලා කියන්නේ මං මුලා වෙලා. ඔයා ඉතින් මං මුලා වෙලා හිටියා කියලා අපි දන්නවා. දැන් මොකෑ කරන්නේ? මට කැලෙන් එළියට එන විදිහක් කියපන් කොට උඩ. අඩු ගානේ මාලිමාවක්වත් ළඟ නෑනේ. ඒකනේ කොට උඩ උඹලා හැමෝම ළඟ මාලිමා තියෙනවා. ඒ හින්දා අතරමං වෙන්නේ නෑ. sorry. ඔන්න යාළුවනේ ජෝන් වැල් ජෝන් හෙවත් කැලෑ ජෝන් හෙවත් ගල්පොල් ජෝන් ළඟ මාලිමාවක් නොතිබ්බේකේ ප්‍රතිඵල එයා දැන් විඳිනවා. ඒ නිසා ලබන 14 වෙනිදා 103 සමා වෙන්න 142 160 පන්නන්න වගේ බලා ගන්න. ඒ වගේම 102.50ට මොකද වෙන්නේ කාරි 750ට වැටෙයිද? ඔයා දැන්වත් කැලෙන් එළියට ආවේ නැත්නම් 750වත් ඉතුරු නොවෙන්න පුළුවන්. ඒ හින්දා දැන්වත් කැලෙන් එළියට එන්න ලොක්කා. කුකුල් කැමියා කුළු හරකෙක් පීම්මේනවා. මං ගහකට නගින්නම්. හොඳමයි පරිස්සමින් නගින්න ලොක්කා. අත්ත බිඳී පය බුරුලෙන් තමයි. බවුනේ කාලේ ඉතින් රෑ වුණා මොනවද දන්නේ බුවා කරන්නේ නේ කැලෑව ඇතුලේ. ඇයි කොට උඩ අයියේ මූකලම් බස්සොත් එක්ක ඔට්ටු වෙවි ඉන්නවා වෙන්ට. බුවා රෑ වුණාම. කුටි කවුද නෝ වෙනි. කවුරු නමුත් එහාට මෙහාට පැනලම පොඩ්ඩක් හෙම්බත් වෙච්ච වෙනමක් තියෙන්නේ. no. කොටුඩයියේ ගිය පැත්ත කුජීතන් කියන්නේ මේ ඌරටද? ඒකනේ කුකුල් කමින්ද මං හිතුවේ මේ පාරවත් මස්ත බාල්දුව හරියයි කියලා. කො නෑනේ. ඒක හරියන්නේ නෑ මේ කපේදී. ඒක නෙමෙයි මේ පාර කොහොම මේ රැල්ල. අපේ නරක වෙලාවට රැල්ල වෙරළට ආදරය කරන්න පටන් ගත්තනේ කොට උඩ. nice. අම්මා අහන්නත් ආසයි. හැබැයි මං උඹලට එකක් කියන්නම්. කියන්න බලන්න. දැන් ඉන්න ජනාධිපති කෙනෙක් වගේ පේන්නේ නෑ. අපෝ නෑ කොහෙත්ම නෑ. තාමත් එදා හිටපු ගමේ කොල්ලම තමයි කිසි වෙනසක් නෑ. ඇත්තම තමයි කාරි හිටපු ජනාධිපතිවරුන්ට වාහන 50ක ආරක්ෂාවට යනවලු. එයාට යන්න වාහන 3යිලු. අන්න දැක්කද කොට උඩ කිසිම ගතියක් නෑ. පුතා ළමයා ජනාධිපති වුණා නම් එහෙම නැද්ද? පුතා ළමයා ජනාධිපති වුණා නම් ආරක්ෂක රථ නෙවෙයි ආරක්ෂක පෙරහැරවල යන්නේ. කොටි පුතා ළමයා ජනාධිපති වුණා නම් එයාගේ ශ්‍රී මුඛය ආරක්ෂා කරන්න වෙනම හමුදාවක් දාන්න වෙනවා. මට නම් කොහෙත්ම පේන්නේ නැහැ කොට උඩ ගමේ කොල්ල ජනාධිපති වුණා කියලා. ඇත්ත බලන්න එපා. මැදමුලනේ වයින් හාමු. එතකොට ජොලි සීයා. ඊළඟට විස්කි මැඩම් බලන්න එපා. ඒගොල්ලන්ගේ තේජස ඒක නේ ඔය කියන්නේ. හරියට හරි රාජවුෂ්ණී. මෙයාගේ මුකුත් නැහැනේ කොට උඩ. ඇත්ත මෙයා නම් එදත් සහෝදරයා අදත් සහෝදරයා හෙටත් සහෝදරයා. ගරුතර උතුමාණන් රාජවුෂ්ණ ඒව මෙයා මුකුත් නැහැ. ඒ වගේ ජනාධිපති කෙනෙකුට මොකද්ද කරන්න පුළුවන් කාරී? ඇත්තම කාරී ඒ වගේ ජනාධිපති කෙනෙක්ට මොනවද කරන්න පුළුවන්? එයාට 14 වෙනිදා සුනාමියක් එවන්නත් පුළුවන්. බය වෙන්න එපා, තැති ගන්න එපා. අපිට නම් සයිරන් නලා හඬක් ඇහුන්නේ නැහැ කොට උඩ. අපිට නම් ඇහුණා වැතිසඳ. පොඩ්ඩක් ඉන්න කාරී සුනාමි එනකොට අපි කොහාටද දුවන්න ඕනේ? උතුරේ දකුණේ සදිසාවේ. ඒ කියන්නේ කොයි දීපං කරේ හිටියත් බේරෙන්න බෑ කියන එක. හත්තිලවේ සුනාමි එනකොට උඹලා කොහාටද දුවන්නේ කියපන්. ඔයාට අපි කියප එක තේරුන්නේ නැහැ වැතිසඳ. අපි හිතේ ඔයාලා මේ සීසීකට වෙලා ඉන්න සුනාමි එන බව දැනගෙන කියලා. කියන දෙයක් තේරෙන්න කියපන් කාරී සුනාමි එනකොට උඹලා කොහාටද දුවන්නේ? අපි කොහාටවත් දුවන්නේ නැහැ ලොක්කා. දුවන්නේ නැහැ කිව්වේ? දුවන්නේ කිව්වේ අපි තමයි සුනාමිය.